ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි හදන්න යන්නේ පාන් වලින් සෑන්ඩ්විච් එකක්. ඒක ඔයාලට උදේකට ඒ වගේම හවසකට නැත්නම් පොඩියට ඉස්කෝලේ ගෙනියන්න ඒ වගේ ලේසියෙන්ම ඔයාලට හදන්න පුළුවන් කෑමක්. ගොඩක් පොඩි වෙලාවකින් මේක හදාගන්න පුළුවන්. ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. ඔයාලා ඒක සටහන් කරගන්න. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයාලා පාන් පෙත්තක් අරගෙන මැදින් පොඩියට කොටුවක් කපා ගන්න ඕනේ. මේ විදිහට මම කපාගෙන තියෙනවා පාන් පෙති 6ක්. ඔයාලට දැන් පේනවා ඇති. ඒ විදිහට ඔයාලත් ලෑස්ති කරගන්න. ඊට පස්සේ පෑන් එකකට තෙල් දාලා ඒකට සුදු ලුණු පොඩියට කපාගත්ත සුදු ලුණු තමයි දැම්මේ. ඊට පස්සේ ඒක හොඳට බැදෙන්න හරින්න. ඒකේ සුවඳ එනවත් එක්කම අපි ඒකට කරපිංචා ඒ වගේම අමුමිරිස් එකතු කළා. ඊට පස්සේ ලොකු ලුණු ඒ වගේම ලීක්ස් මම මේකට එකතු කළා. ඔයාලට කැමති එළවලු වර්ගයක් මේකට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒකට ලුණු එකතු කළා. ඊට පස්සේ හොඳට කවලම් කරලා බෙදෙන්න අරින්න. ඊට පස්සේ මම කෑලි මිරිස් එකතු කරනවා. ඊට පස්සේ මේ ටික හොඳට බෙදෙන්න අරින්න ඕනේ. ඊට පස්සේ ඒ ටික පැත්තකින් තියලා වෙන පෑන් එකක් අරගෙන ඒකට පොල් තෙල් ටිකක් ගන්න. ඊට පස්සේ අපි කොටු හැඩයට කපාගත්ත පාන් පෙත්තක් අරගෙන පෑන් එකෙන් තියලා ඒකට අපි හදාගත්ත මිශ්‍රණය එකතු කරන්න ඕනේ. ඔයාලට කැමති ප්‍රමාණයක් මේකට දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි බිත්තර මේස හැඳි දෙකක් විතර ඒ හදපු මිශ්‍රණය උඩට දාගන්නවා. මේ විදියට. ඊළඟට ඔයාලට කැමති නම් මේක උඩට චීස් දාගන්නත් පුළුවන්. මම මෙතන එකතු කරනවා. මේ විදියට උඩින් චීස් දාලා අර අපි කපාගත්ත කොටුව වගේ තියෙන එක උඩින් තියලා වහන්න. ඊට පස්සේ මේ විදියට හැන්දෙන් තද කරලා සෙට් කරන්න. ඊට පස්සේ හොඳට ක්‍රිස්පි වෙනකන් බැද ගන්න. අනිත් පැත්තේ අපි මේ විදියට බිත්තර මිශ්‍රණය ගා ගන්න ඕනේ. මේ විදියටම අනිත් පැත්ත හරවන්න. ඉතින් ඔයාලටත් මේ වගේ සෑන්ඩ්විච් එකක් ගෙදරදිම හදාගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න, හදලා කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න. තවත් දවසකදී මුණ ගැහෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.